පළමු වසරේ මුනිඳු බින්තැනි වැඩම කළ වග මංගලම්. සතරවැනි වසෑ නාග දිවයින වැඩම කළ වග මංගලම්. වසර අටවැනි කැලණි පුරවර වැඩම කළ වග මංගලම්. මෙවැනි හෙළ බිමේ උපන් ඔබ හට බුදුන් සරණයි මංගලම්. රුවන් මැලි සෑ කොතෙන් ලෙලරන් කැලුම් නෙතඳුන් මංගලම්. පතින් මහබෝ නිතින් සිල් සවන් පිනවන මංගලම්. සවන් දළදා දහම් සුවඳින් හමන පවනද මංගලම්. මෙවන් හෙළ බිමේ උපන් ඔබ හට දහම් සරණයි මංගලම්. කොනක් නැති මහා රහත් සඟ පහස් ලද බිම මංගලම්. පිරිත් පැන් ගංගා ගැලූ බිම අදත් වස් නැත මංගලම්. සුසීලි සිවර බවුන් වඩමින් වෙසෙන වන බිම මංගලම්. මෙවන් හෙළ බිම උපන් ඔබ හට සඟුන් සරණයි මංගලම්. බුදුන් බෝමැඩ රැකුම් දෙන්නට දෙවුන්දර සිට එහි ගියේ. උපුල්වන් රද පිරිනිවන් ඇඳ වෙතට පුදවත් ගෙන ගියේ. රකින්නට ලක වරම් ලැබගෙන පසුව දෙවි බවටද ගියේ. මෙවන් සිංහල දැයි පැදුන පිනින් ඔබ වස් දොස් ගියේ. සවන සතියේ මහා වැස්සට මුනිඳු හට සෙවණක් පිදූ. නාගයෙකි මුචලින්ද සිංහල කැලණියට නෑ කම් යෙදූ. කැලණි සෑ බැඳවිය එදවස නාග මිනිසක් නර නිදු. මෙවන් නාහෙළ පෙළෙන් එන ඔබ ලෙයද වෙයි තව පිරිසිදු.. බුදුන් සිරිපා පහසවා මහා මිනක් ගෙන නිදහන් කෙළේ. සමන් කුල මුළු ලොවෙහි බැතිමත් දනන් හට සිළු මින කෙළේ. සමන් මහා නිරිඳාද කඳුරට අපේ මහා මුත්තණු පෙළේ. සමන් කුල නැගී බෙලෙන් ඔබ පා දෝෂ නොසිටි සක්වලේ. කතරගම පුර බුදුන් වැඩිදා වඩාරත් කිහිරිය කැලේ. මුනිඳු පිරිබෝ කළ බිමෙහි කිරි වෙහෙර නංවා පුද කළේ. තෙදැති මහසෙන් අසුර මහරජ අපේ නිරිඳෙක් සිංහලේ. කතරගම කිරි වෙහෙර බලයෙන් ඔබේ වස් දොස් යයි කැලේ..